තමයි මම ලියපු අලුත්ම සින්දුව. සම්පූර්ණ සින්දුවම තියෙනවා. කට්ටියම අහලා අදහස පල්ලෙහාන් කමෙන්ට් කරගෙන යන්න. හොඳට අහගනින් මේක මං ලිව්ව කතාව. කොල්ලන්ගේ ආදරේ හැමදාම සතාව. කෙල්ලන්ව උස්සන්නේ කොල්ලන්ගේ හිනාව. ආදරේ හැමදාම වගේ හොල්ලන්නේ කටාන. මලක් ගහලා සැපට ඉන්නේ හැමදාම කොල්ලන්. හොල්ලන්නේ හැමදාම තටුවාව සාදන. උගන්නන්නේ අම්මා තාත්තා ඉගෙන ගනින් පාඩම්. සමාජයේ බැම්ම කරලා පලයන් පුතේ නාඩම්. වස වලට කැටයම් දැම්මේ ඇයි බං ඔහොම. කෙල්ලෝ තමයි කන්නේ මුන්ගේ ඔළුව හැම තැනම. අන්න බලපන් ගිහින් එකෙක් එල්ලිලා කොනක. සල්ලි වලට බැල්ලියොත් ලෙව කන්නේ කකුල. සල්ලි වලට පුක දෙන උන් හුත්ත පකට. පතිවත රැකගෙන ඉන්න බැරම් කුම්මට. යාන වලින් එන්නේ මේවා අම්මා තාත්තා එහෙමද? පිරිකුළුමේ ඉන්න කෙල්ලෝ ඔක්කොම මේමද? ආ. කුලකම ගහලද හුත්තිය ඔළුවට වලව්වේ මැණිකගේ අමාරුව ඉවරද? එකපාර දෙකක් තුනක් රන් කරා මතකද? උස්සපනද හුත්තිය කරුණ උඹ පෙට්ටිය. රැට කෑම බීම අරන් එන්නේ ඔන්න ටාර් කාලා. අපේ ගෙදර අම්මා තාත්තා නෑ නෑ එහෙම කාර් පැදලා. පරබාන විතරයි කොල්ලෝ අන්න අතන ගාල් කරලා. ඒක හින්දා නේද උඹත් බූට් තිබ්බේ චාන්ස් බලලා. මේකේ කියන බොරු කන්ද වහන මදි එවරස්. මරියානා ආගාදි වගේ මුන්ගේ කැනබස්. මගේ කතාව අහලා මේ කියු මොන වෙයි හතරස්. අයිලා තුනක් ඉන්නව නේද රැකගනින් ප්‍රින්සස්. මල ගහලා සැපට ඉන්නේ හැමදාම කොල්ලන්. හොල්ලන්නේ හැමදාම තටුවාව සාදන්. උගන්නන්නේ අම්මා තාත්තා ඉගෙන ගනින් පාඩම්. සමාජයේ බැම්ම කරලා පලයන් පුතේ නාඩන්. අරන් මහත් ප්‍රේම ඔබ හැදුවා. ජීවත් වෙන්න ඕන හින්දා උඹට ඉගැන්නුවා. ගෙදර ලොකු ළමයා හින්දා වැඩි බර උඹට තිබ්බා. අම්මලා හිටියේ හැමතැනම උඹට කරත් ඇති කියලා. ගෙදරට ගෙනියා. පපු කාලා පඩිය නැග්දි අම්මගේ ඇස්වල කඳුළු වැටෙනවා. තවත් එකෙක් ඉන්නවා ඌට උගන්නන්න දෙවෙනියා හැමදාම හීන දකිනවා. සසර හතයි එය අපි ළඟින් වෙන් වෙලා තාමත් එය හැමතැනම ගෙදර වෙනුවෙන් පෙන්නන ඇගේ හීන හැමතැනම පස්සට බලලා දුර කාලයක් යන තාමත් ඉතින් බැඳෙනවා. වසර දෙකක් තිස්සේ අම්මා කටු කළා. හොයා ගත්ත සල්ලි බැංකුවට බර කරලා ගෙදර ලොකු දුව ඒ සල්ලි හර කරලා තේරුම් නැත අපි එය නම් කැප වෙනවා ඔක්කොම පුතා මගේ තියෙන මාන හැමදේම දන්නවා හරිය අපමාන නොදන්න කාලේ දැනගන්න ඕනේ ඔක්කොම විසඳෙන්න ඕනේ හරිය කාලේ කරන්න බැරි නැති නෑ බං තාත්තා එරළිදු කොටසේ මදි වුණා මට මාත්‍රා එලෙස කෙලෙස සම කරන්නට පිතෘ සෙනෙහසත් මම කරගත්ත මගේ කර්තෘ ළඟ ළඟ පඩිය ගාන මාවම ලොක්කු තාත්තා ඔයයි උනේ මට හැමදාම අරපු අදින තලදින ඇඟ දෙක ඉරෙන දහදිය වැටෙන සලු කණු දෙක මුසු.